ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි ඔයගොල්ලෝ කවුරුත් දන්න තවුෆු. මේ තවුෆු එක මම අද හදා ගන්නවා. මොකද මේක තවුෆුත් කිව්වහම අපි ගොඩක් එක එක විදිහට මම හදනවා. නමුත් මම අද ඔයගොල්ලන්ට අපේ කට රසට කන්න පුළුවන් විදිහට තමයි මම මේ අද කියලා දෙන්නේ. ඒ තමයි තවුෆු ඩෙවල් එකක් හදාගන්න කොහොමද කියලා. ඉතින් මේක හරිම ලේසි, හරිම සරලයි, ඕනම කෙනෙකුට හදන්න පුළුවන්. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මේ තමයි මේ ටවුෆු මේ බ්ලොක් එකක්. ඉතින් මමත් මේ කඩෙන් ගත්තේ. ඉතින් මේක අපි කපා ගන්න ඕනේ කලින්. මම මේක ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද මේක මේ විදියට අපි ඩෙවල් එකක් හදනකොට කපා ගන්න ඕනේ විදිය. ඒ කියන්නේ හරි මේ සාමාන්‍ය සයිස් එකට. අපි ඒක මම පස්සේ ඔයාලට කියලා දෙන්නම්. ඒ අතර අපි බලමු මේකට අවශ්‍ය මොනවද අමුද්‍ර ඔය ටික කියලා ඉස්සෙල්ලා. ඉතින් මෙතන තියෙනවා බෙල් පෙපර් එක තියෙනවා. මෙතන රතු පාට ගත්තාම හොඳයි ටික කලර්ෆුල් වෙන්න ඕන නිසා. නැත්නම් කොළ පාටත් ගන්න පුළුවන් කහක් තියෙනවා. ඒකයි. ඒ වෙනුවට මම තව මේ ගත්ත මම මේ බ්‍රොකොලි ටික මේ බ්‍රොකොලි එක මම පොඩියට කපලා මම මේක තඹගෙන තියෙන්නේ. ඔයගොල්ලෝ පේනද මේ කලර් එක තියෙන්නේ මම තඹගෙන තියෙන්නේ. ඒක වෙනම තියෙනවා. ඊළඟට මට මේ කොළ පාට අපිට අවමිරිස් ටිකක් අවශ්‍ය වෙනවා. ඉතින් අවමිරිස් මම ලොකුට කපා ගත්තා. ඒ වගේම තමයි මේ රතු පාට ලුණු එකත් මම ලොකුට කපාගෙන තියෙනවා. ඊළඟට මෙතන කැරට් තියෙනවා. මේ කැරට් මම පෙති කීපයක් කපාගෙන තියෙනවා. ඒකත් ලස්සනට දාන්න. ඉතින් ඒකේ ගුණයක් තියෙනවා ඇත්තටම. ඒකම තමයි මම මේකත් පොඩ්ඩක් මම තඹ ගත්තා. බ්‍රොකොලි තඹන වෙලාව මේකත් මම තඹන් තියෙන්නේ. ඊළඟට ස්ප්‍රින්ග් අනියන් ටිකක් තියෙනවා. ඒක අපිට ගාර්නිෂ් කරන්නත් අවශ්‍ය වෙනවා. ඊළඟට මෙතන තියෙනවා සුදු ලුණු ඉඟුරු. ඒ පේස්ට් එක තියෙනවා. ඒක මම මේක මේ සෝස් එකට එකතු කරලා මේක මම සෝස් එකක් හදා ගන්න ඕනේ මේ අපිට මේ ඩෙවල් එක හදද්දි. ඒකෙදි මම සෝය සෝස් කෑලි මිරිස් ටිකක් ඊළඟට මම ටොමැටෝ සෝස් ටිකක් මම ඔල්රෙඩි මේ කවලම් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒක හදාගන්න හරි ලේසි. සෝය සෝස් tomato sauce ඊළඟට chili කෑලි මිරිස් හරි නැත්නම් ගන්න පුළුවන් chili paste එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඊළඟට මම පොඩ garnish කරගන්න මට මෙතන තියෙනවා මේ sesame seed එක තල ඇට ඒනුත් කීපයක් තියෙනවා. අපි බලමු දැන් කොහොමද මේක හදාගන්නේ කියලා. බ්ලොක් එකක් නිසා මම මේක කෑලි තුනකට මේ විදිහට කපා ගන්නවා. මට එහෙම ඊට පස්සේ කෑල්ලක් ඔයාලට මේ විදිහට මේක මහත වැඩි නිසා තමයි මම මේ විදිහට දෙකට වෙන් කරගන්නේ. මේ විදිහට දෙකට වෙන් කරගත්තා. ඒ වෙන් කළත් මේ විදිහටම තියාගන්න. ඊට පස්සෙත් මම මේක තව ටිකක් පොඩි කරගන්න ඕන නිසා මම නැවතත් මේක මේ විදිහට කපා ගන්නවා දෙකට. ඊට පස්සේ මේ පැත්ත හරලා මම මේක තුනකට කපා ගන්නවා. ඉතින් මේක තමයි හොඳම සයිස් එක මේ ඩෙවල් කරද්දි. පොත ගොඩාක් ලොකු වෙන සයිස් තියෙනවා. එතකොට අපි මේ ෆ්ලේවර් එක හරියට උරා ගන්නෙත් නෑ. අනික සයිස් එක විශාල වැඩි. එතකොට මෙන්න මේ විදිහට තමයි මේ කෑල්ල එන්නේ. මේක දැන් මේක අපි ඊට පස්සේ මේක අපි ෆ්‍රයි කරගන්න ඕනේ. මොකද ඩෙවල් එකක් හදද්දි කවදාවත් මේ විදිහට හදන්න බෑ. නමුත් මේක අපි කිරට හදනවා නම් මේ විදිහට හදන්න පුළුවන්. මේක ඩෙවල් කරන්න ඕන නිසා නැත්තම් මේක කවලම් කරන මේක කෑලි සුදු වෙලා යනවා. ඊට පස්සේ මේක දැන් තෙතමනේ නිසා අපිට මේ වගේ මේ පොලයක් තියලා මේක මේ වතුර ගත්තේ උනා ගන්න මේ විදිහට තියන්න වෙනවා පැත්තකින්. හේතුව අපි තෙලට දාන නිසා තෙලට මේ වතුරත් එක්ක තියෙනකොට ඒක මේ ගොඩක් වෙලාවට මේ එළියට විසිරෙන්න පුළුවන් තෙල් ටික. ඒක නිසා අපි මේ වගේ වතුර ටික උනා ගන්න මේ වගේ මේ පිරිසුදු මේ කොලයකට අපි මේක කපලා මේ විදිහට දාගමු. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ පොඩි කෑලි වලට මේ කපා ගන්න. මේ වගේ තාච්චියක් ඔයගලට ලිපේ තියාගෙන ඊට පස්සේ මම මේ වගේ තෙල් පොඩ්ඩක් මේ අයගේ එකතු කරනවා. ඒ එකතු කරලි වල මේක ඇත්තටම තියෙනවා පොඩ්ඩක් අපිට බැද ගන්න නිසා තව මම තෙල් පොඩ්ඩක් එකතු කර ගන්නවා. ඒකට මතක තියාගන්න මේ තෙල් ටික හොඳ රත් වුණාන් පස්සේ අපිට මේ තවුෆු මේ දාපුවා මේ හොඳට තෙත මාත්තු කරලා ඒ කියන්නේ වතුර ගතිය අයින් වෙන තරමට මේක අපි මේ කොලෙන් හොඳට උරා ගන්න ඇරලා කොලෙට ඊට පස්සේ මේ විදිහට එකතු කරන මේ එතකොට මේ හතර පැත්තම මතක තියාගන්න මේක බැදෙන්න ඕන. නැත්තම් අපිට මේ ඩෙවල් එකට නැත්තම් ගන්න පුළුවන් මේ ගැඹුරු තෙලේ බදින්නත් පුළුවන්. නැත්තම් මේ වගේ ෂැලෝ ෆ්‍රයි එකේ බදින්නත් පුළුවන්.
දැන් ඔයාලට පේන්නේ නැති මම මේක හිමීට අඩිය ඇලෙන්නේ නැති වෙන්න පරිස්සමට මේක බොහොම අයිය මේ අනින්න කරන්න යන්න එපා කැඩලා යනවා. මොකද හරීම මේ සොෆ්ට් තියෙන්නේ මේක ඔයගොල්ලෝ දන්නේ නැති. ඒ නිසා පරිස්සම් කළා මේ වගේ මේ පාට ඔක්කොම හතර පැත්තම හොඳට බැදෙන්න අරින්න ඕනේ. හතරයි මේ දෙපැත්ත හය පැත්තම හොඳට බැදෙන්න තියෙන්න ඕනේ. නැත්තම් වෙන්නේ මේ කැඩෙන්න පුළුවන්. ඉතින් ඕවර් කුක් කරන්න එපා මේ වගේ මේ ගානට බැදලා දැන් මේ ඇති වෙනකම් මෙන්න මේ ගානට බැදුනන් පස්සේ ඔයගලන්ට හොඳට අයින් කරගන්න පුළුවන්. අයින් කරගන්නකොට මේ තෙල් හොඳට බේරලා ගන්න. ඉතින් මම මේකට තව තෙල් පොඩ්ඩක් මේකට එකතු කරනවා. මම බැදලා ඉවරයි. ඊට පස්සේ මොකද මේ තෙල් ටික නාස්ති කරන්න අවශ්‍ය නැහැ. ඒක නිසා මේ විදිහට මේ අපි ටෝෆු බැදපු ඒ තෙල් එකම තියෙනවා. ඒකම අපි පාවිච්චි කරනවා අපේ ඉතුරු වැඩවලට. ඊට පස්සේ මම මුලින්ම එකතු කරන්නේ මේකට වලට පුළුවන් ඉස්සෙල්ලම ගාලි ජින්ජර් පොඩ්ඩක් එකතු කරගන්න. හැබැයි තාල් ජින්ජර් එක පුච්චන්න නැතුව අපි ඒක එකතු කරන්න ඕනේ. සමහරලාට අපි දාන්න ගිහිල්ලා බර්න් වෙලා යනවා. ඒ වුණොත් ඒකේ අර ඒ පිච්චිච්ච රහ තමයි ඉන්නේ. ඒ නිසා මම ඉඟුරු ස්වල්පයක් එකතු කරන මුලින්ම ඊපස්සේ මේ සුදුනෝ ටිකක් ඒත් එකම එකතු කරනවා මේ කැප්සිකම් ටික. ඒකට බර්න් වෙන්නේ නැහැ. මේක ඉක්මනට කවලම් වෙලා කූල් වෙනවා. මේ කැප්සිකම් ටික පොඩ්ඩක් මේ වගේ මේ ආකාරයෙන් බැදෙද්දි මොකද අනිත් ඒවා අපි තම්බලා තියෙන නිසා අපිට ඒක ලොකුවට අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ මම මගේ බ්‍රොකොලි ටික එකතු කරනවා. කැරට් ටිකත් මේ විදිහටම දැම්මා. ඊළඟට අපි මිරිස් ටික යවුම් සුප් මේ වගේ හොඳට කලවම් කරලා අන්තිමේදී ලුණු ස්වල්පයක් ඕන නම් ලුණු එකතු කරන්න පුළුවන්. ඕන සීනි තවට වවන්න යාන්තම් පොඩ්ඩක් මේකට පොඩි පැච් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේක බෙදෙන්න අරින්න. මේ ඔක්කොම කවලම් වෙන්න ඕනේ හොඳට. මොකද සෝස් එක දාන්න කලින් ගින්දර මඩක තියාගන්න. හයි හීට් නෙවෙයි සාමාන්‍ය මීඩියම් හීට් එකට පොඩ්ඩක් අඩු වගේ තියාගන්න. මොකද මේක නිසා අපිට ගොඩාක් මේ වගේ කවලම් කරද්දි ගොඩක් පිච්චෙන්න දෙන්න හොඳ නැහැ. මොකද නැත්නම් ඒ පාට ඔක්කොම වෙනස් වෙවන පේන තේ පාට මම ඒක තියාගත්තා. සමහර අය කරන්නේ මේ බ්‍රොකොලි වගේ දේවල් එක පාටම දානවා. මට කියන පොඩ්ඩක් තම්බල දාන්න. එතකොට හරියටම හොඳට තැම්බෙත් තියෙනවා. නැත්නම් මේකෙදි කවදාවත් බ්‍රොකොලියක් තැම්බෙන්නේ නැහැ. නැතුව විනාශ වෙනවා හැරෙන්න. ඒකෙන්ද මම පොඩ්ඩක් තම්බල දාගන්න ඒකයි ඉන්නේ. ඉතින් මම මෙත මගේ බැදපු තවපු ටිකක් මම දාගත්තා. මේ වගේ කවලම් කරන ගමන් මම මේ මගේ සෝස් ටික හදාගත් මේ විදිහට එකතු කරන උඩින් මේක දාලා විනාඩියක් වගේ කුළු ප්‍රමාණයක් මේක අපි කවලම් කරන්නේ. මතක ඇතුව අයින් කරගන්න. නැත්තම් වෙන්නේ මේක කො විනාශ වෙලා ආවි. ඒ කියන්නේ කෑලි වල කැඩෙන්න ගන්නවා. පරිස්සමෙන් මේ වගේ කවලම් කරගන්න. ඉතින් මම මේ විදිහට හොඳට හදාගෙන තියෙන්නේ. මම ඊට පස්සේ පොඩ්ඩක් ස්ප්‍රින්ග් අනියන් ටිකුත් මේ විදිහටම එකතු කරනවා. ඒකල්ලා පොඩ්ඩක් කවලම් කරලා තව ස්ප්‍රින්ග් අනියන් ටිකක් තියාගන්න අපිට ගාර්නිෂ් කරන්න. ඉතින් ඔයාලට ඕන නම් තව කෑලි මිරිස් උඩ දාන්න පුළුවන්. මේක මම දාලා තියෙන්නේ. ඕන ගම්බිස් ටිකුත් එකතු කරන්න පුළුවන් මේ වෙලාවේ ඔයාලට. දැන් මේක ඉක්මනින්ම මේක තියන්න නැතුව මේකද මේ පෑන් එක රස්නේ නිසා අපි අනිවාර්යයෙන්ම මේක මාරු කරන්න ඕන ඩිෂ් එකකට. මම ඔයගලන්ට මේක දාලාම පෙන්නන්නම්. ඉතින්
මේක තමයි මම අද හදාගත්ත ටෝෆු ලෙවල් එක. ඉතින් හරි හොඳට ආවා. සෝස් එකත් හරි හොඳයි. ඉතින් අර ඔයගලට මම කිව්වෙත් අර ඒකයි මේ මොකද අපි මේ විදිහට මේ පොඩියට කපා ගත්තාම හරි ලේසි ෆ්ලේවර් එක හොඳට යනවා. රස තියෙනවා. නැත්තම් ලුකුවේ කැපුවම පස්සේ අර මම කියන මේ ෆ්ලේවර් එක ඇතුළට යන්නේ නැහැ. ෆ්ලේවර් එක කියන්නේ අපි දාන සෝස් එකද දාන අවශ්‍ය ඉන්ග්‍රීඩියන්ට් එකේ රස තියෙන්න ඕන. ඉතින් ඒකයි මම අර ඔයගලට කියන්නේ හැම වෙලාවෙම මේ පොඩියට කපා ගන්න හැම එකක්ම එකම විදිහට කුක් කරලා තියෙන්නත් ඕන. ඉතින් හොඳ පෙනුමකුත් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න උත්සාහ ගන්න හැමෝටම පුළුවන් මේක කරන්න හරිම ලේසි. මම මේ හැම වෙලාවෙම ගේන්නේ සරල විදිහට ඔයගොල්ලන්ට ලේසි කරලා කරන්න පුළුවන් විදිහට. ඔන්න අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ ටෝෆු ඩෙවල් එක හදාගන්නේ කියලා. ඉතින් හරි ලේසි ඔයගොල්ලොත් හදන්න. මේ හරිම රසට මේ හදාගන්න පුළුවන්. විශේෂයෙන් මේ වගේ දෙයක් හොඳයි ඔයගොල්ලෝ අර වෙජිටේරියන් දවස්වල ගොඩක් අය ඉන්නවා. ඉතින් ඔන්න ඔයාලටත් හොඳ ඩිෂ් එකක් ඔයාලුවන්ට කියන්න. මේක හදලා බලන්න කියලා. මොන හරි ගැටලුවක් තියෙන සුපුරුදු පාඩි travel with chef Facebook page එක තියෙනවා. නැත්නම් අපේ YouTube channel එකේ හරහා comment box එකට comment එකක් දාන්න. තේරෙන දෙයක් මම කියලා දෙන්නම්. ඉතින් මම හිතනවා අද වැඩසටහනේ ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම ලස්සන හොඳ වීඩියෝ එකකින් අපි ඉදිරියේදී හම්බ වෙනතුරු අද දවසේ මම සමුගන්නම්. ගිහින් එන්නම් ඔබට සුබ දවසක්. ආයිබෝවන්.